කෝ දැන් මෙතු? එයා ආයි වොෂ්රූම් එකට දිව්වා. එයාට නම් හොඳටම අමාරුයි. සිහි වෙනවනේ පුංචි මැණිකට. අනේ කෝකිල මටත් හොඳටම අමාරුයි. ඔයාලා දෙන්නට අමාරුවක් නැද්ද අනේ? අපිට එහෙම නෑ නේ. අපිට එහෙම අමාරුවක් නෑ. ඉතින් අනේ ඔයාලා දීපු කෑම හින්දානේ අපිට මෙහෙම වුනේ කියලා මට හිතෙන්නේ නේ. පිස්සුද? මේ පෛත්‍යයන් කියවන්න එපා. කෑ ගහන්න එපා නේ. ඒ ළමයාත් ලෙඩ වෙලා ඉන්නේ. නෑ ඉතින් ඔයාලා කාපු කෑමම අපිත් කෑවා. ඉතින් අපිට එහෙම අමාරුවක් නෑ නේ. හරි හරි. දැන් හැදිච්ච විදිහ වැඩක් නෑ නේ. අපි තුන්දෙනාම ලෙඩ වෙලා ඉන්නේ. අනේ කෝකිල බඩ ගොඩක් රිදෙනවා. ඔයාට බැරිද ටිකක් අත ගන්න? බඩ? අනේ මේ පිස්සු කියවන්න එපා. මට බෑ මේ බලහන්කො මං මේ. එහෙනම් අපි හොස්පිටල් එකට හරි ගිහින් දාන්නකෝ.